Yo welcome guys. ඉතින් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ සහි ඔෆිෂියල් YouTube channel එකත් එක්ක. ඉතින් අදත් අරගෙන ආවා සුපිරිම සුපිරි වීඩියෝ එකක්. විශේෂයෙන් මතක් කරන්න තියෙන්නේ 1K subscribers target එකේ තමයි මම ඉන්නේ. ඉතින් ඒ ටාගට් එක ඇචීව් කරගන්න පොඩි සපෝට් එකක් දෙන්න. බලලා නිකන් ඉන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරන්න, ෂෙයා කරන්න, ඔයාගේ යාළුවන්ට බලන්නත් අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා ඕනේ නෑ. අපි යන් අපේ අද වීඩියෝ එකට. තමුන් කියනවා බලන්න උක්ත වාක්‍යාතේ නිවැරදි වාක්‍යයක්. අම්මා බත් කෑවාය. උඹ පොඩි එකෙක් නෙමෙයිනේ බර වචන දාලා කියනවා බලන්න. අම්මා සිමෙන්ති කෝට්ටයක් කරේ තියන් බත් කෑවාය. ගප්පර දන ගප්පර දන. ඉතින් බර වචන දාලානේ කියන්නේ. අපේ ළමයි රොකට් හදනවා. ඇමරිකාවේ ළමයි ඇප් හදනවා. කෝ එතකොට ලංකාවේ ළමයි? ඇමරිකාවේ ළමයි හදපු Facebook, WhatsApp පාඩු වෙන්න නොදී ඇදන් යන්නේ අපේ උන් තමයි. මේ ගැන කියන්න දෙයක් නෑ. කමෙන්ට් එකක් දාන්න ඈ. කතා කරන්න බෑ ඒ ගැන. ශෝචනීයයි. දහම් පාසලේදී සරමට යටින් ඇඳන් ඉන්න කලිසම් සාක්කුවේ දාගෙන උගන්නන අතරේ ක්‍රීම් බනිස් කෑලි කකා ඉන්නකොට ටීචර් මෙයාගේ සරම අස්සෙන් කූඹි එනවා කියලා කෙල්ලෙක් මුළු පන්තියට ඇහෙන්නම කිව්වම. කට හැකර කට. හරිම උදාරයි. වීඩියෝ එකක් තියෙනවා බලමු මොකද්ද කියලා. ඇයි උඹ තාමත් කෙල්ලෙක් එක්ක යාළු නැත්තේ කියලා ඇහුවම ඌ ඔන්න නෑ. මං කැමති කැලේට. මං කැමති මේ නිදහසට. මං කැමති ගඟට. මං කැමති සිරිමලට. අම්මා තාච්චි පිරිත් පැන් ගන්න ඇවිල්ලා. Now, Mrs. Mabel Payagala. Hey, Payagala, man. Payagala. It is not Payagala. It's පිස්සුද යකෝ අම්මා බලන් ඉන්න ඔය කිව්වා. Here. හොර කතා නෑ. Mrs. Mabel Payagala has been appointed as High Commissioner to India. Yes, on that. Payagala. Oh my God! අම්මට හුඩු රංජා බලමු. තමුසේ දන්නවද? පල්ලියට ගියාම ක්ෂණික ගැපෙන යාළුවා. මෑ කරලා. ඇට චමින්ද. ගැට සුමින්ද. අඩෝ! ගැට සුමින්ද මං ගැන්ටඩෝ! උඹලා නරක මිනිහත් එක්කයි හැදෙන්න හදන්නේ. අර ගාම දා ගන්නවා ඈ. මට ඔය දෙකයිම නෑ වැඩ අල්ලන්නේ නෑ. බෑ නැද්ද යන්නේ? මං ප්ලේන් ටිකක් බීලා එන්නම්. බයද? ප්ලේන් ටිකක් ගාලා එන්න. අම්මට සිරි. කට ළඟ ලප තියෙන්නේ ගිය ආත්මේ දිව්‍ය ලෝකෙ හිටපු අය කි. අඩෝ. කට ළඟ විතරද දන්නේ නෑ. වෙන තැන් වලත් විතරද දන්නේ නෑ. කටේ නෑනේ. අවුලක් නෑනේ. කමෙන්ට් එකක් දාන් යන්න ඔයාගෙත් කටේ තියනවද කියලා බලන්න. ලප ඈ. එහෙනම් පැටියෝ අදට ගෙනාපු වීඩියෝ ටිකත් ඉවරයි. මතක ඇතුව බලලා නිකන් යන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියාගන්න. අලුතෙන් වීඩියෝ එකක් අප්ලෝඩ් කරපුවම නොටිෆිකේෂන් එක ඔයා ගාවට ගන්න පුළුවන්. ඉතින් ලයික් එකක් දාන්න, ඔයාට වීඩියෝ එක ගැන හිතන දේ කමෙන්ට් එකකුත් ඉතුරු කරලා ඔයාගේ මෝඩ යාළුවට බලන්න ෂෙයා පාරක් දාන්න යන්න. නිකන් ඉන්නේ වැඩක් නෑනේ..